සියලු දෙනාටම ආයුබෝවන්. අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙනවා Sepon Network කියන airdrop එක සම්බන්ධව. දැන් මම ඉන්නේ Twitter main page එකේ gold badge එකක් තියෙනවා. ඒ වගේම airdrop එක සම්බන්ධව ඒගොල්ලන්ගේ Twitter account එකේ පෝස්ට් එක කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ Twitter එක main Twitter account එකට ආවට පස්සේ ඊට පස්සේ අපි ෆන්ඩ් එක ගැන බලමු. ක්‍රිප්ටෝ රෑන්ක් එකට ගියාට පස්සේ Sepon Network එකේ ෆන්ඩ් එක විදියට ඩොලර් මිලියන 7.05ක ෆන්ඩ් එකක් තියෙනවා. ඒ වගේම මේ එයාඩ්‍රොප් එක කන්ෆර්ම් වෙලා තියෙන්නේ. ඒක නිසා මිස් කරගන්න නැතුව වැඩ ටික කරගන්න. මම මීට කලින් ටෙලිග්‍රෑම් පෝස්ට් එකක් ෂෙයා කළා මේ සම්බන්ධව. ඒ වගේම මේ එයාඩ්‍රොප් එක කරන විදිය ඒගොල්ලන්ගේ මේ ක්‍රිප්ටෝ රෑන්ක් එකට ආවට පස්සේ පොඩි හැඳින්වීමක් තියෙනවා. මං කියලා දෙන්නම් ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද මේකේ වැඩ ටික කරගන්නේ කියන එක. මුලින්ම සයිට් එකට එන්න. සයිට් එකට ආවට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන get whitelist now කියන එක තැනට මෙතන ඔයාලට පුළුවන් sign in Google කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ Google account එකෙන් මේ විදිහට ලොග් වෙන්න. ඊට පස්සේ දැන් මම කලින් දැනටමත් රෙජිස්ටර් වෙලා තියෙන නිසා මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් ඔයාගේ මේ විදිය නෙමෙයි ඉන්නේ. මෙතන තියෙනවා ඔයාට රෙෆර් කෝඩ් එකක් එන්ටර් කරන්න. මෙන්න මෙතන මං ඊළඟ ස්ටෙප් එක පෙන්නන්නම්. මෙන්න මෙතන ඔයාට ගියාට පස්සේ ඔයාට මෙන්න මේක තමයි එන්නේ. එන්ටර් රෙෆර් කෝඩ් කියන එක තියෙනවා. ඔයා මෙතන කරන්න මේ invite by a member කියන එක ක්ලික් කරලා අපේ මම ටෙලිග්‍රෑම් පෝස්ට් එකේ ෂෙයා කළා කෝඩ් එකක්. මම පෙන්නන්නම් ඒකත් මම මේ පෝස්ට් එකට ඇඩ් කරන්නම්. මෙන්න මෙතන ආවට පස්සේ ඔයාට කෝඩ් එකක් තියෙනවා. කෝඩ් එක එන්ටර් කරන්න. එතකොට ඔයාට පොයින්ට් ප්‍රමාණයක් ලැබෙනවා. මේ වයිට් ලිස්ට් පොයින්ට් ප්‍රමාණයක් ඇඩ් වෙනවා ඔයාගේ මේන් බැලන්ස් එකට. ඒ නිසා කාගේම හරි රෙෆරල් ලින්ක්, රෙෆරල් කෝඩ් එකකින් ජොයින් වෙන්න අනිවාර්යයෙන්ම. ඒ විදිහට කොපි කරලා එන්ටර් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට මේ වගේ බලා ගන්න පුළුවන් ඔයාගේ වයිට් ලිස්ට් පොයින්ට් යම්කිසි ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩක් පල්ලෙහාට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා වයිට් ලිස්ට් පොයින්ට් 1000ක් අපිට කම්ප්ලීට් වෙන්න ඕනේ අපේ මේ එයාඩ්‍රොප් එකට එලිජිබල් වෙන්න. ඒක නිසා දැන් දැනටමත් මගේ වයිට් ලිස්ට් පොයින්ට් 1000 කම්ප්ලීට් වෙලා තියෙන මම දැනට එලිජිබල් වෙලා තියෙන. ඒ වගේම වයිට් ලිස්ට් පොයින්ට් මගේ 2100ක් පමණ තියෙනවා. ඒ වගේම අපිට මේකේ වයිට් ලිස්ට් පොයින්ට් ඩේලි හොයන්න පුළුවන්. මේකේ ඩේලි වීල් එකක් තියෙනවා. වීල් ඔෆ් ෆෝචුන් කියලා ස්පින් එකක් තියෙනවා. ඒ ස්පින් කරලා අපිට ඩේලි යම්කිසි වයිට් ලිස්ට් පොයින්ට් ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට දවසකට එකපාරක් මේක චාන්ස් එකක් ලැබෙනවා. දැන් මට පොයින්ට් 500ක් ලැබුණා. මට බලා ගන්න පුළුවන් දැන් මම 2600ක් වුණා. කලින් තිබ්බ 2100යි පොයින්ට්. ඒ විදිහට පුළුවන් ඔයාලට වයිට් ලිස්ට් පොයින්ට් මේකේ ඩේලි අර්න් කරන්න. ඒ වගේම මෙතන බලා ගන්න පුළුවන් ඉම්පෝටන්ට් කියලා මැසේජ් එකක් තියෙනවා. අපි මෙතනදී ඒගොල්ලෝ කියනවා අපි මේ වයිට් ලිස්ට් පොයින්ට් කන්වර්ට් වෙනවා මේ SPON කියන පොයින්ට් වලට. ඊට පස්සේ මේ SPON කියන පොයින්ට් තමයි මේකේ රියල් ටෝකන්, එහෙම නැත්නම් SPON කියන ටෝකන් එකට අපිට ලැබෙන්නේ. ඒක නිසා පුළුවන් තරම් ඔයාලා කරන්න තියෙන්නේ වයිට් ලිස්ට් පොයින්ට් එකතු කරගන්න. ඊට පස්සේ ඒක කන්වර්ට් වෙනවා SPON කියන පොයින්ට් වලට. ඒකෙන් පස්සේ තමයි අපිට රියල් ටෝකන් එක ඇලොකේෂන් ලැබෙන්නේ. මෙතන තියෙන හයිජර් SPX, XPS point more allocation කියලා තියෙනවා. ඒ නිසා මිස් කරගන්න නැතුව අනිවාර්යයෙන්ම වයිට් ලිස්ට් පොයින්ට් එකතු කරගන්න අපිට ඒක තමයි දැනට තියෙන ඩේලි ක්ලේම් කරගන්න තියෙන එකම චාන්ස් එක. ඒ වගේම මෙතන ඔයාලට බයි කරගන්නත් පුළුවන්. ඩොලර් පහක් දීලා අපිට චාන්සස් පහක් ගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට බයි කරලත් මේකේ earn කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙන Easter egg කියලා මේකේ කෝඩ් එකක් එනවා. මේක ඒගොල්ලන්ගේ Discord එකේ තමයි දාන්නේ. මං එකපාරක් අපේ Telegram එකේ මේකේ කෝඩ් එකක් දැම්මා. එතකොට අපිට එතනුත් පොයින්ට් යම් කිසි ප්‍රමාණයක් ක්ලේම් කරගන්න අවස්ථාවක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට පෝස්ට් එකක් ෂෙයා කරලා තියෙනවා මීට කලින්. ඒකෙදි අපිට පොයින්ට් 200ක් earn කරගන්න අවස්ථාවක් තිබුණා. ඒ පෝස්ට් එක බලලා ඒක කරපු ගත්ත කට්ටියට ඒ පොයින්ට් ප්‍රමාණය ලැබෙන්නේ නැති. ඒ විදිහට පුළුවන් මේක කෝඩ් එක සබ්මිට් කරලා ඒක රීඩීම් කරගන්න. ඊට පස්සේ වගේ රෙෆරල් කෝඩ් එක තියෙනවා. පල්ලෙහාට ආවට පස්සේ රෙෆරල් කෝඩ් එක ෂෙයා කරලා තව කට්ටිය එකතු කරගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට පුළුවන් ඩිරෙක්ට් ඊමේල් ඇඩ්‍රස් එකක් ආයෙත් දාන්න නම් ඩිරෙක්ට් ඉන්විටේෂන් එකක් යවන්න. ඒ වගේම ඔයාගේ රෙෆරල් කෝඩ් එක Twitter account එකේ ෂෙයා කරගන්නත් පුළුවන්. ඒ හරහා රෙෆරල් හොයාගන්නත් පුළුවන්. ඒ වගේම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මිෂන් යටතේ තියෙන්නේ අපිට earn white list point. ඒ වගේම දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් earn XP SPON කියලා තව කොටසක් තියෙනවා.. දැන් මම මෙතන පෙන්වන්නම් මෙන්න මේ SPON airdrop allocation තමයි මේ XP SPON coin අපි දැන් මේ point අපිට හොයාගන්න ඕනේ. එතකොට රියල් ටෝකන් ලැබෙන්නේ එතකොට තමයි. අපිට තාම මේකේ එක මිෂන් එකක් තියෙනවා. මේකේ තියෙන්නේ Twitter account එක ෆලෝ කරන්න ඒගොල්ලන්ගේ ෆලෝ කරලා ඔයාගේ යූසර් නේම් එක දෙන්න. ඊට පස්සේ තියෙනවා Discord එකට ජොයින් වෙන්න. ඒ වගේ වැඩ ටිකක් තියෙන එතන කරන්න. කරලා පල්ලෙහාන් තියෙනවා connect and verify your wallet කියලා. ඒක ක්ලික් කරන්න. මෙන්න මෙතන. ඊට පස්සේ මේ වගේ තව මැසේජ් එකක් එනවා sign in and verify කියලා. ඒකත් ක්ලික් කරන්න. ඔයාගේ MetaMask wallet එක, OKX wallet එක වගේ wallet ඔයාට මේකේ කනෙක්ට් කරගන්න පුළුවන්. දැන් මෙතන ඊළඟ ස්ටෙප් එකේ දැන් අලුතෙන් මේක එකතු වෙලා තියෙනවා තව ස්පින් එකක්. මේකේදී අපිට ස්පින් එකක් කරගන්න පුළුවන්. ඒකේදී අපිට මේකේ තියෙන විදිහට මේ AI tool එකක් තමයි තියෙන්නේ. දැන් අපි ඔය chat GPT වගේ AI tool එකක් තියෙන්නේ. ඒකේදී අපිට ඉමේජ් ක්‍රියේට් කරගන්න ඒ වගේ කරගන්න පුළුවන්. දැන් ඒකේදී අපිට පැකේජ් බයි කරගන්න අවස්ථාවක් තියෙනවා. දැන් ඒකේදී අපිට ලැබෙනවා ක්‍රෙඩිට්. මේ ක්‍රෙඩිට් යූස් කරලා අපිට ඕනනම් ඒගොල්ලෝ මේ කියන සයිට් එකට ගිහිල්ලා පැකේජ් එකක් බයි කරගන්න පුළුවන්. මේක ෆ්‍රී ලැබෙන ස්පින් එක යූස් කරලා. ඒ විදිහට තමයි යාළුවනේ දැන් එතන තියෙන්නේ. දැනට මේ ටික තමයි තියෙන්නේ ප්‍රධාන වශයෙන් අපිට කරන්න. අපිට තියෙන්නේ මේකේ මේ වයිට් ලිස්ට් පොයින්ට් එකතු කරගන්න විතරයි. දැනට තියෙන්නේ අපිට ඒ හරහා තමයි. මොකක් හරි වීඩියෝ සම්බන්ධ ගැටලුවක් තියෙන වීඩියෝ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මං අනිවාර්යයෙන්ම ඒකට රිප්ලයි කරනවා. අද නම් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. මේ වගේම අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.